උණුසුම් පුවක් ලද සැනින් අරගෙනෙන අපගේ YouTube නාලිකාවට දැන් ලැබුණු විශේෂ පුවතක්. ඩෙල්ටා ප්‍රභේදය මුළු ලංකාවම වෙලාගෙන සිටින වේලාවක දිනකට වාර්තාවන COVID රෝගීන් සංඛ්‍යාව මෙන්ම මරණ සංඛ්‍යාව විශාල වශයෙන් ඉහළ යමින් පවතින මොහතක බලධාරීන් ලෙස තීරණ ගැනීමේදී නැවත නැවත සිතා බැලිය යුතු බව රජයේ වෛද්‍ය වෘත්තිකයන්ගේ සංගමේ සභාපති විශේෂඥ වෛද්‍ය ලක්ෂ්මන් එදිරිසිංහ මහතා පවසයි. COVID රෝගීන් නිසා සමහර රෝහල්වල දාරිතාව උපරිම මට්ටමට ළඟා වී ඇති බවත් වෛද්‍යවරුන් ඇතුළු සමස්ත සෞඛ්‍ය කාර්ය මණ්ඩලයම දැවන්ත අපහසුතාවයකට පත්වෙමින් සිටින බවත් හෙතෙම පැවසීය. ආර්ථිකය ගැන සැලකිලිමත් විය යුතු නමුත් ගන්නා හැම තීරණයක්ම විද්‍යාත්මක පසුබිමක් මත ගත යුතු බව ඔහු වැඩිදුරටත් අවධාරණය කරයි.